අද විමනේති. යුරෝ යානාවක ගුවන් අත්දැකීමක් ඔබට ලබා දෙන්න අප දැන් සූදානම්. එංගලන්තේ නිෂ්පාදනය කළ යුරෝ යානාවක් ගුවන් හමුදාව මුලින්ම මිලදී ගත්තේ 1979 වසරේදී. ඉතින් පටන් 2003 වසර දක්වා වසර 24ක් උතුර දකුණ යා කළ ප්‍රධාන ගුවන් පාලම උනේ මේ යුරෝ යානාවයි. කොළඹ මැවෙන ගුවන් විමනේදී ඔබට අපූර්ව අත්දැකීමක් විඳ ගන්න පුළුවන්. ඒ තමයි මේ යුරෝ යානාව කොහොමද ගුවන් ගත වෙන්නේ, ඒ වගේම කොහොමද නැවත ආරක්ෂිත ගොඩබෑමක් සිදු කරන්න කියන එක මෙහිදී දැක් ගන්න පුළුවන්. මා කැමතියි දැනගන්න වින්ග් කමාන්ඩර් ඇත්තටම කොහොමද මෙතනදී මේ අත්දැකීම ප්‍රේක්ෂකින්ට විඳින්න පුළුවන්. ඇත්තම කියනවනේ සානක, දැන් අපි මේ ගුවන් හමුදාව කලක් භාවිතා කළ යුරෝ ගුවන් යානය නැවත ප්‍රතිසංස්කරණය කර සැබෑ ගුවන් ගමනක අත්දැකීම මේ ප්‍රේක්ෂකයන්ට ලබා ගැනීම සඳහා මෙයම අපි ප්‍රතිනිර්මාණය කරලා තියෙනවා. දැන් මේ සියලු දෙනා සූදානම් වී සිටින්නේ යුරෝ ගුවන් යානාවෙන් ගුවන් ගත වෙන්නයි. කුඩා දරුවන් ඇතුළු මේ හැමෝම ඉතා ආසාවෙන් මේ අත්දැකීම විඳගත්ත හැටි අපිට දැක ගන්න ලැබුණා. ගුවන් නියමුවාමේ සූදානම් වෙන්නේ ගුවන් සවාරිය නිමා කරන්න. මේගම් ජොලිම තමයි පේන්නේ ගියාසේ තමයි ඉති ජොලි ප්ලේන යද්දි ඇතර ෆීලිං ආවනේ අන්ටේ කොක් කරන ඇත්තටම හොඳයි. ඇත්තරම ප්ලේන එක මටයක් ගිහිලා වගේ දැන්න අරාතින් දකින්නම් මේ ඇතරම අපි සැබෑ ගුවන් යන කියාවගේ අපි හැඟීමක් ඇතම ඇතිලා.